WhatsApp guys නම කොටලුව අද මං ගන්න තින් මගේ ගේමින් ඒ වගේම වර්ක්ස්ටේෂන් බිල් වීඩියෝ එක මේ බිල්ඩ් එක කරලා ටික කාලයක් වෙනවා. නමුත් තිබ්බ වැඩත් එක්ක මේ වීඩියෝ එක ගන්න පොඩ්ඩක් ලේට් වුණා. ඉතින් බිල් වීඩියෝ එකට යන කලින් අපි බලමු මම මේ බිල්ඩ් එකට සිලෙක්ට් කරලා තියෙන කොම්පොනන්ට්ස් මොනවද කියලා. මම මුලින්ම බිල්ඩ් එක ප්ලෑන් කරලා තිබ්බේ AMD Ryzen 2nd generation එක බේස් කරගෙන. ඒත් එක්කම 2019 ජූලි මාසේ AMD Ryzen lineup එකේ අලුත්ම Ryzen 3rd generation processor release වුණා. ඉතින් මම හිතුවා මේ AMD අලුත් generation එකේ එන Ryzen 3700X 8 core processor එක බේස් කරගෙන මගේ build එක කරන්න. නමුත් ඒක මම හිතුව තරම් ලේසි වුණේ නැහැ. මොකද මේ processor එක ලංකාවට මාස දෙකක් යනතුරුත් available වුණේ නැහැ. ලංකාවට විතරක් නෙමෙයි Newegg, Amazon, BH Photos වගේ online marketplaces වල වුණත් මේ අලුත් processor lineup එකට සෑහෙන තරගයක් තිබුණා. ඉතින් කොහොම හරි මේ processor එක newegg.com එකෙන් මට order කරලා දවස් 3ක් වගේ කාලයක් ඇතුළත ලංකාවට ගෙන්න ගන්න පුළුවන් වුණත් ලංකාවේ custom එකේ මහත්තුරුන්ට පින් සිද්ධ වෙන්න සති දෙකකට වඩා කාලයක් බලන් ඉන්න උනා මේ processor එක custom එකෙන් release කරගන්න. Ryzen 3700X processor එකත් එක්ක AMD Wraith Prism cooler එක මට ලැබුණත් ලංකාවේ සාමාන්‍ය කාමර උෂ්ණත්වය සෙල්සියස් අංශක 30ට වඩා වැඩි නිසා කස්ටම් එයා කූලර් එකක් මගේ බිල්ඩ් එකට එකතු කරගන්න මම තීරණය කළා. all in one එහෙමත් නැත්නම් AIO water cooler කාලයත් එක්ක pump clogging, pump failures වගේ ප්‍රශ්න වලට මුහුණ දෙන නිසා මට අවශ්‍ය වුණේ AIO water cooling වල performance වලට සමාන silent air cooler එකක්. මේ කරුණු සැලකිල්ලට ගත්තාම අපිට මාකට් එකේ ඉතුරු වෙන්නේ air coolers ඉතාම සීමිත සංඛ්‍යාවක්. ඒ කූලර් කිහිපෙන් මම තෝරගත්තේ bequiet brand එකෙන් එන Dark Rock Pro 4 කූලර් එක. ඉතින් මේ කූලර් එක ලංකාවේ ගන්න නැති වුණත් මට ස්වීඩන් වලින් ගන්න පුළුවන් වුණා. මේ අලුත් Ryzen lineup එකත් එක්කම X570 chipset එකෙන් motherboards ගණනාවක්ම release වුණා. X570 chipset එකත් එක්ක PCI Express 4 support එක, ඒ වගේම better compatibility with RAM වගේ features කිහිපයක් ආවත් මේ high end motherboard වල price එකත් එක්ක justify කරන්න ඒ features වලට පුළුවන්ද කියන එක ගැටලුව. හැබැයි මේ X570 රිලීස් එකත් එක්කම ඊට කලින් තිබුණු X470 motherboards වලට ඉතාමත් හොඳ price tag එකක් සෙට් වුණා. ඉතින් මම තීරණය කරා දෙහිවල Nanotech computer shop එකෙන් Asus ROG Crosshair 7 Hero Wi-Fi motherboard එක මගේ build එකට select කරගන්න. ඔයා Ryzen ගැන දැනුවත් නම් AMD Ryzen කියව ගමන් අපේ මතකයට එන්නේ RAM compatibility ප්‍රශ්නේ. Ryzen first and second generation වලදී memory stick වල advertised clock speed එක overclock කරලා ගන්න එක ලේසි පහසු දෙයක් වුණේ නැහැ. ඉතින් මේ නිසා ගොඩක් memory stick manufacturing companies මේ ප්‍රශ්නය වෙනුවෙන්ම Ryzen optimized memory sticks power release කරා. Ryzen third generation එකේදී memory support එක improve වුණත් තවමත් memory chip හදලා තියෙන silicon die එකේ quality එක timings වගේ කරුණු මත අපිට memory stick එකෙන් ගන්න පුළුවන් උපරිම clock speed එක තීරණය වෙනවා. ඉතින් මේ දේවල් එක බලද්දි Samsung B-die memory chip ඉතාමත් හොඳ compatibility එකක් ලබා දෙන නිසා Samsung B-die use කරලා හදලා තියෙන RAM kit එකක් මගේ build එකට එකතු කරගන්න මම තීරණය කරා. ඉතින් මේ වගේ RAM kit එකක් සාමාන්‍ය RAM kit එකකට වඩා මිලෙන් වැඩි වෙන නිසා ලංකාවේ තියෙන computer shops වල මේ RAM kit එක ගන්න තිබ්බේ නැහැ. ඉතින් ඒ නිසා මම ස්වීඩන් වලින් G.Skill TridentZ F4-3600C15D-16GTZ RAM kit එකක් select කරගත්තා. අපි කවුරුත් දන්න දෙයක් තමයි workstation ඒ වගේම gaming build එකකදී graphic card එක main role එකක් play කරනවා කියන එක. ඉතින් මගේ build එකේදී 4K video editing ඒ වගේම 1440p gameplay target කරන නිසා මේ වීඩියෝ එක කරන 2019 ඔක්තෝබර් මාසේ performance වැඩිම graphic card එක Nvidia RTX 2080 Ti 11GB graphic card එක මම මගේ build එකට select කරගත්තා. මේ graphic card එකත් එක්ක Nvidia ray tracing feature එක ලැබෙන නිසා ගොඩක් හොඳ ගේමින් එක්ස්පීරියන්ස් එකක් අපිට ලබා ගන්න පුළුවන්. ඒ වගේම මේ ග්‍රැෆික් කාඩ් එකේ මිලත් එක්ක බලද්දී වගකීමක් සහිතව මිලදී ගන්න අවශ්‍ය නිසාම මේ ග්‍රැෆික් කාඩ් එක මම මිලදී ගත්තේ බම්බලපිටියේ Game Street shop එකෙන්. ස්ටෝරේජ් වලදී මම තෝරගත්තේ operating system එකට Transcend NVMe drive එකක් සහ Crucial 1TB SSD drives දෙකක්. Mechanical drives සහ SSD drives අතර මිල වෙනස ගොඩක් අඩු නිසා මේ build එකේදී මම mechanical drives use කරන්නේ නැහැ. මේ drives ගත්ත තැන් ගැන කියනවා නම් NVMe drive එක මට දෙහිවල Nanotech computer shop එකෙන් වගේම Crucial SSD drives ඉතාමත් හොඳ මිලකට ස්වීඩන් වලින් ගන්න පුළුවන්කම ලැබුණා. ඉතින් මේ හැම component එකකටම අවශ්‍ය වෙන power එක දෙන්න අපිට power supply එකක් අවශ්‍යයි. විශේෂයෙන්ම මේ වගේ high end component use කරලා කරන build එකකදී
පවර් සප්ලයි එකට විශේෂ අවධානයක් දිය යුතුමයි. මගේ බිල්ඩ් එකට පවර් සප්ලයි එක විදිහට මම තෝරගත්තේ Silverstone Platinum Series Full Modular 650W පවර් සප්ලයි එකක්. මම මේ පවර් සප්ලයි එක ගත්තෙත් දෙහිවල Nanotech computer shop එකෙන්. ඉතින් මේ කොම්පොනන්ට් ඔක්කොම ඇසෙම්බල් කරගන්න අපිට කේසින් එකක් අවශ්‍ය වෙනවා. කේසින් එක විදිහට මම මේ බිල්ඩ් එකේ තෝරගත්තේ Crosshair 275R mid tower gaming කේසින් එක. මේ කේසින් එකත් එක්කෙන tempered glass panel එක total build එකට හොඳ prestige look එකක් ගෙන දෙනවා වගේම කේසින් එකේ front face design එක හොඳ airflow එකකුත් ලබා දෙනවා. display එක විදිහට මම තෝරගත්තේ 144 high refresh rate එකක් තියෙන 32 inch LG UltraGear 2K flat monitor එකක්. editing වලට පහසු නිසා curve panel එකට වඩා මම කැමති වුණේ flat panel display එකක් තෝරගන්න. Nvidia G-Sync certification එක නැති වුණත් මේ display එක Nvidia G-Sync compatible වගේම AMD FreeSync compatible display එකක්. 144 refresh rate එකක් තියෙන 2K VA display එකක් මට ලංකාවෙන් හොයාගන්න බැරි වුණත් bhphotovideo.com එකෙන් ඕඩර් කරලා මට ලංකාවට ගෙන්න ගන්න පුළුවන් වුණා. guys, අපි දැන් බැලුවා මේ බිල්ඩ් එකේදී මම තෝරගත්ත ප්‍රධාන components මොනවද කියලා. ඊට අමතරව මේ බිල්ඩ් එකේදී තෝරගත්ත හැම component එකක් ගැනම විස්තර පහළ description එකේ දාලා තියෙනවා. දැන් අපි බලමු මේ බිල්ඩ් එක මොන වගේද කියලා.
කොටලුව ගේමින් ඒවගේ වර්ක් ස්ටේෂන් බිල්ඩ එක වුණේ අන්න ඒ විදිහට. මේ බිල්ඩක් ගැන ඔයා දක්වන අදහස් මොනාද? පහල කමෙන්ට් සෙක්ෂන එක කොටාගෙන යන්නත් අමතක් කරන්න එපා. ඉතින් මේ වගේම තවත් වීඩියෝ එකකින් හමු වෙනකම් play safe, stay safe.